හැමෝටම ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ SSTech YouTube channel එකට. ඉතින් යාළුවනේ අපි කලින් වීඩියෝ එකේ කතා කළේ Vega Innovation සමාගමේ අලුත්ම නිපැයුම එහෙම නැත්නම් එහි ප්‍රොටෝටයිප් එකක් නිෂ්පාදනය කරලා තිබ්බා. ඒ තමයි ඉලෙක්ට්‍රික් ත්‍රිරෝද රථයක්. ඉතින් ඒ සම්බන්ධව අපි කතා කළේ. ඒ වගේම මේ වීඩියෝ එකකින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මීට 18කට 20කට වගේ කලින් YouTube සමාගමෙන් නිකුත් වෙච්ච අලුත්ම අප්ඩේට් එක සම්බන්ධයෙන්. මේ අප්ඩේට් එක කරලා තියෙන්නේ මොනිටයිසේෂන් සම්බන්ධයෙන්. කියන්නේ දැන් මේ වෙනකොට YouTube එක අලුත් විවිධ අප්ඩේට්ස් ගේනවා, අලුත් නීති ගේනවා මොනිටයිසේෂන් වලට. අලුත් මොනිටයිසේෂන් නීතියක් ගෙනහලා තිනවා. ඒ තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ ඉස්සරහට. ඒ තමයි මොනිටයිසේෂන් වලට ආවහම තියෙනවා අපේ two step verification කියලා අලුත් tab එකක්. ලොක් කරපු tab එකක් තමයි ඒක පෙන්වන්නේ. හරි. එහෙනම් අපි තවත් කතා කර ඉන්න ඕනේ නැහැ. අපි අපේ වීඩියෝ එකට යමු. ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් අහලා තියෙන ලොකු පාට subscribe button එක ඔබලා bell icon එක click කරලා අපි එක්ක එකතු වෙන්න. එහෙනම් අපේ වීඩියෝ එක පටන් ගමු. හරි යාළුවනේ ඕගොල්ලන්ට පේන විදිහට මෙන්න මේක තමයි අලුත්ම අප්ඩේට් එක. ඔයගොල්ලන්ට පේනවා කොටස් 4ක් වෙලා තියෙනවා. කලින් තිබ්බේ අපිට 3යි තමයි අපේ subscribers ගාන සහ පැය ගාන සහ community guideline සම්බන්ධව පැවතිච්ච ටික් එක. ඊට අමතරව අපේ මෙතන අලුත් අප්ඩේට් එක තමයි මේ two step verification කියන එක. මේක ලොකුවට ගන්න දෙයක් නෙමෙයි. ඇත්තටම මේකෙන් ඔයගොල්ලන්ගේ two step verification ටික් එක ඕකේ වෙලා නොතිබ්බොත් ඔයගොල්ලන් කරන්න තියෙන එකම දේ තමයි ඔයගොල්ලන්ගේ Gmail account එකේ two step verification on කරගන්න. ඒක තමයි කරගන්න තියෙන එකම දේ. ඉතින් දන්න අයටත් නොදන්න අයටත් කියලා මම ඒක මෙන්න මේ විදිහට කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට කොහොමද කරන්න කියලා. ඉතින් ඔයාගේ Gmail account එකට මේ විදිහට log වෙන්න. ඊට පස්සේ ඔයාගේ මෙන්න මෙතන browser එකට තියෙන තැනින් manage accounts කියන තැනට යන්න. මෙන්න මේ විදිහට manage account කියන තැනට log වුණාන් පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ security කියන tab එක choose කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ පහළට ආවම ඔයගොල්ලන්ට තියෙනවා දැන් two step verification කියලා. මගේ එක දැනට on වෙලා තියෙන්නේ යාළුවනේ. ඒක නිසා මම ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනේ හින්දා නැවත සැරයක් මගේ තියෙන නම් එක remove කරලා මගේ වෙන නම් එකක් දාලා ඔයගොල්ලන්ට මේක පැහැදිලි කරන්න. ඒ email address එක නැවත වාරයක් අපිට pop up වුණේ verification method එකක් විදිහටමයි. හරියටම අපින්මද කියලා බලා ගන්න. ඒක මම ඔක්ක නැවත වරක් log වෙන්න සිද්ධ වුණේ. හරි මම මෙතනින් මගේ නම් එක කලින් කියපු විදිහට remove කරනවා. හරි. remove කරන් පස්සේ ඔයගොල්ලන්ට පේනවා දැන් two step verification on වෙලා නැහැ. ඔයගොල්ලන්ට පේනවා. ඊට පස්සේ මම පල්ලෙහාට යනවා. මෙන්න මෙතන තමයි මේ ඒක on කරගන්න පුළුවන් voice or text message කියන තැනට ගිහිල්ලා ඒක setup කරගන්න මෙන්න මේ විදිහට. ඒ කියන්නේ ඔයගේ mobile phone එක දීලා හරි. ඔන්න ඔය විදිහට මගේ mobile phone number එක මම දීලා තියෙනවා යාළුවනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන පල්ලෙහෙන් text message කියලා දෙනවා. ඔයා ඒක select කරගන්න. select කරගෙන next button එක දෙන්න. එතකොට ඊළඟ option එකේ තියෙන phone call එකක් නේ. ඒකෙන් වෙන්නේ සාමාන්‍ය දේ තමයි. text එකක් දුන්නොත් ඔයාගේ code එක එනවා ඔයාගේ phone එකට. ඊට පස්සේ code එක අපිට මෙතන ඔය පෙන්නන විදිහට type කරන්න තියෙනවා. එහෙම නැත්නම් call එකක් දුන්නොත් Google එකෙන් අපිට call එකක් එනවා. ready made call එකක්. ඒකෙන් ඒගොල්ලෝ අපිට කියනවා මේ මෙන්න මේක තමයි ඔයාගේ code එක කියලා අපි කොහොමද ලියාගෙන ඊට පස්සේ මෙතන enter code කියන තැන type කරගන්න ඕනේ. හරි මම මේ විදිහට මට ආව code එක type කරගන්නවා යාළුවනේ. code එක type කරලා මම මෙතන done කියන button එක press කරනවා. හරි. ඔයගොල්ලන්ට දැන් උඩට ගියාම පේනවා මගේ phone එක add වෙලා තියෙනවා. එන්න මේ විදිහට. එතකොට ඔයගොල්ලන්ට දැන් two step verification කියන method එකේ ඔයගොල්ලන්ගේ phone එක use කරලා ඒ verification එක කරගන්න පුළුවන් විදිහට ඔන්න ඔයා හදාගෙන ඉවරයි. ඔය ටික කරගත්තාම යාළුවනේ ඇත්තටම මේ ගැටලුවක් වෙන්නේ නැහැ ඔයාට. මොකද ඊළඟට වෙන්නේ ඔයාගේ මෙන්න මේ විදිහට ඔයා monetization page එකට ගියාන් පස්සේ කලින් පෙන්නපු
කොටස් 4 එහෙම නැත්නම් ඔයා සපුරාලිය යුතු දේවල් 4 ඇතුලේ මෙන්න මෙතන තියෙනවා verification two step verification කියන බටන් එක මෙන්න මේ වගේ ටික් එකක් කොළ පාටින් වැටලා තියෙනවා නම් ඔයා ඒ කොටසත් එහෙම නැත්නම් මේ අප්ඩේට් එකට සම්බන්ධ ඒ කොටසත් සම්පූර්ණ කරලා තියෙනවා. ඉතින් මං හිතනවා මේක ලොකු දෙයක් කතා කරන්නේ නැහැ. අතරම ඔය පොඩි දේ තමයි මට ඕගොල්ලන්ට කතා කරන්න උවමනාව තිබ්බේ. හොඳයි එහෙනම් මේ වගේම අලුත් අප්ඩේට් එකක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකල් ගිහිල්ලා එන්න. අවසාන මොහොතේ මතක් කරනවා යාළුවනේ මේ වගේ අලුත්ම අප්ඩේට් සහ ටෙක් නිවුස් සම්බන්ධ දේවල් ඕගොල්ලන්ට දැනගන්න ඕන නම් අපිව subscribe කරන්න. වගේ bell icon එක click කරලා තියාගන්න. එහෙනම් අයිබෝවන්.